ඔබේ අත්ල ඔබ ගැන පවසන්නේ කුමක්ද? හස්තරේඛා ශාස්ත්‍රය නැත්නම් හස්තරේඛා විශ්ලේෂණය යනු අත්ලේ හැඩය, පැහැය සහ රේඛා ආධාරයෙන් මිනිසා පිළිබඳ අවබෝධ කර ගැනීමේ ඉතා අතීතයේ සිට පැවති ක්‍රමයයි. මෙම ශාස්ත්‍රය පෙරදිග පමණක් නොව අපරදිග රටවලද ක්‍රියාත්මක වෙනවා. නූතන යුගයේදී කයිරෝ, යසුටෝ නිදිතානි, කීන්සි ගුණතිලක ඇති ඇතුළු විද්වතුන් හස්තරේඛා ශාස්ත්‍රය පිළිබඳව පරීක්ෂණ සිදු කර ඇත්තේ එහි සත්‍යතාවයේ තිබෙදයි සොයා බැලීම සඳහායි. සමහර අය විෂය ගැන කිසිදු අධ්‍යයනයකින් තොරව ගුප්ත විද්‍යාවන් විවේචනය කරනවා. ඔවුන් සියලු ගුප්ත විද්‍යාවන් මිත්‍යා විශ්වාසයන් ලෙස නිගමනය කර ඇත. පළමුවෙන්ම මෙම වීඩියෝව තුල මා කතා කිරීමට යන අංශ 4ක් පිළිබඳව දත්ත රැස් කර ඒවා විශ්ලේෂණය කර සත්‍යයක් තිබේදයි බලන ලෙස ඔවුන්ට ආරාධනය කිරීමට කැමැත්තෙමි. කෙසේ වෙතත් ඔබට කයිරෝගේ Guide to the Hand, UN Star, පාමිස්ටිපෝල් සහ හස්තරේඛා ශාස්ත්‍රය ආශ්‍රිත වෙනත් පොත් කියවිය හැකි නම් ඔබට මෙම ශාස්ත්‍රය පිළිබඳ අධ්‍යයනය කළ හැකියි. මම 1973 සිට දසදහස් ගණනක් විවිධ තරාතිරම්වල පුද්ගලයන්ගේ හස්තරේඛා අධ්‍යයනය කරමින් පුහුණු වෙමින් සිටිමි. මෙම වීඩියෝවෙන් මගේ දැනුම හා අත්දැකීම් ඔබ සමග බෙදා ගැනීමට කැමැත්තෙමි. මෙම වීඩියෝව සමන්විත වන්නේ පිළිවෙලින් හදිසි අනතුරු, ධනය, පිටරට යාමේ හැකියාව සහ සෞඛ්‍ය වැනි ඔබේ ජීවිතය ගැන ඔබ දැනගත යුතු කරුණු වලින් එය අනුව ඔබට ඔබේ මිතුරන්ගේ දෑත් පරීක්ෂා කර ඔවුන්ගේ ජීවිත ගැන පැවතීමට උත්සාහ කළ හැකියි. ඔබට පහසු වෙන විෂය තේරුම් ගැනීම සඳහා අපි මෙම වීඩියෝ සමග අදාළ ඡායාරූප ඇතුළත් කරන්නෙමු. හදිසි අනතුරු. මැද ඇගිල්ල ඇටින් ඇති ප්‍රදේශය සෙනසුරු මණ්ඩලය ලෙස හැඳින්වෙනවා. අංක 1 රූප සටහනේ වම් පස රූපයේ පරිදි ඔබට සෙනසුරු මණ්ඩලයේ සිරස් රේඛාවක් තිබෙනවා. ඔබ අනතුරු ලක් විය හැකි බැවින් ඔබ ගමන් කරන විට ඔබ ඉතා ප්‍රවේශම් විය යුතුයි. ඒ අල්ති අඳුරු රේඛාවක් වීමට අවසානයේ ආරම්භයට වඩා ඝනකමින් වැඩි විය යුතුයි. අංක 1 රූප සටහනේ දකුණු පස රූපයෙන් දැක්වෙන පරිදි එක් ලක්ෂයකින් ප්‍රධාන රේඛා 3 ජීවන රේඛාව, ශීර්ෂ රේඛාව සහ හෘදය රේඛාව ආරම්භ වී ඇතනම් ඔබ ප්‍රවේශම් විය යුතුයි. වෙනත් වචන වලින් කිව්වොත් එයින් අදහස් වන්නේ ඔබ ඉතා ඉක්මන් තීරණ ගන්නා පුද්ගලයෙක් බවයි. ධනය. ඔබේ අත්ලෙහි පාද දැක්වෙන ලක්ෂණ තිබේ නම් ඔබට හොඳ ආර්ථිකයක් ඇති කර ගැනීමේ හැකියාවක් ඇත. සියලුම මණ්ඩල සෙනසුරු මණ්ඩලය හැර අනිත් සියලුම මණ්ඩල පුෂ්ටිමත්ව ඇති විට ඒවා රෝස පහෙන් යුක්ත වූ විට වෙද ඇඟිල්ල පුෂ්ටිමත් සහ ඒ දබර ගිල්ලට වඩා දික් වූ විට අංක 2 රූපයේ සම්පස රූප සටහනේ තිබෙන පරිදි බුද මණ්ඩලයේ මත සිරස් රේඛා එහෙම නැත්නම් ඒවට ධන රේඛා කියලා කියනවා ඇති විට දෛව රේඛාවෙන් සහ ජීවන රේඛාවෙන් ඉහළට නැගෙන රේඛා තිබෙනවා. ඔබට හතරැස් අජානිති අල්ලක් හෝ රවි මණ්ඩලයේ මත සිරස් සමාන්තර රේඛා තිබෙනවා. සුළඟිල්ලේ ඉහළ පුරුක වෙද ඇඟිල්ල දෙසට නැමී ඇතනම් අංක 2 රූපයේ සටහන් පරිදි මැද ඇඟිල්ලේ මැද පුරුකේ දූපත රැජයක් තිබෙනවා. ඊයද ලක්ෂණ ඔබේ අතේ තිබෙමින් ඔබට ධනවත් පුද්ගලයෙකු විය හැකියි. නැත්නම් හදිසි ධනයක් ලැබීමේ වාසනාව ඔබට ඇත. සංචාර සහ පිටරට වදින්චි වීම. විදේශගත වීමට හැකියාවක් තිබේද යන්න දැන ගැනීමට බොහෝ ජනතාව කැමැත්තෙන් සිටිනවා. ඔබේ අත්ලේ පහත් දැක්වෙන ලක්ෂණ ඔබ දුටුවොත් ඔබට විදේශ රටවල සංචාරය කිරීමට හෝ විදේශයක පදිංචි වීමට හෝ හැකියාවක් ඇත. 1. අංක 3 රූප සටහනේ වම්පස රූපයේ පරිදි රේඛාවක් ජීවන රේඛාවෙන් චන්ද්‍ර මණ්ඩලයේ පැත්තට ගමන් කරයි නම් ජීවන රේඛාවෙන් චන්ද්‍ර මණ්ඩලය පැත්තට ගමන් කරයි නම් 2. අංක 3 රූප සටහනේ දකුණු පස රූපයේ පරිදි ඔබට සඳු මණ්ඩලයේ මත තිරස් රේඛාවක් තිබෙනවා. 3. ජීවන රේඛාවේ අවසානයේ සඳු මණ්ඩලයේ දෙසට නැමී ඇතනම් 4. ඔබට මණිබද්ධ රේඛාවලින් ඉහළට නැගෙන රේඛා තිබෙනවා. මේවාත් ඔබට තිබේ නම් උත්සාහ ගැනීමෙන් විදේශ ගමන් යාමට හැකියාව
රෝග පිළිබඳව පූර්ව හඳුනා ගැනීම ඉතා වැදගත් වෙනවා. හස්තරේඛා අධ්‍යයනය කිරීමෙන් පිළිකා, හෘද රෝග, හිස, ඇස, ස්නායු හා උදරාබාධ ආශ්‍රිත බොහෝ සෞඛ්‍ය ගැටලු පූර්ව හඳුනා ගැනීමේ හැකියාවක් ඇත. ඔබට මේ රෝග කලින් හඳුනාගත හැකි නම් සුව කිරීමට වඩා රෝග සෑදීම වළක්වා ගත හැකියි. නැතහොත් රෝග පාලනයක් ඇති කරගත හැකියි. ඔබට රෝගයක් ඇත්නම් ඔබ නියමිත නිත බලා පරීක්ෂා කරන විට පැහැයේ යම් යම් වෙනස්කම් ඔබට පෙනෙනු ඇත. නියමල් සහ ඉතා විශාල අඩසඳ නියමිත පාමුල පුදු ප්‍රදේශය ද ඔබට පෙනෙනු ඇත. සමහර අයගේ මෙම අඩසඳ දකින්නට නැත. එම පුද්ගලයන් දුර්වල ප්‍රතිශත කරන පද්ධතියක් ඇති බව අපට හඳුනාගත හැකියි. නමුත් සාමාන්‍ය අඩසඳ ඇති පුද්ගලයන්ට හොඳ ප්‍රතිශක්ත කරන පද්ධතියක් ඇත. සෞඛ්‍ය රේඛාවද රෝග පිළිබඳව ඇඟවීමකි. ඔබට සෞඛ්‍ය රේඛාවක් නැති නම් රෝග ගැන කරදර වීමට අවශ්‍ය නැත. නමුත් ඔබට වම්පස රූපය දන්නා ඇති පරිදි දූපත් හැඩයන් සහිත විකෘති සෞඛ්‍ය රේඛාවක් තිබේ නම් ඔබේ ශරීර ශක්තිය දුර්වල වේ. බුදු මණ්ඩලයේ අසල සෞඛ්‍ය රේඛාවේ දූපත් හැඩයන් තිබේ නම් ඔබට ඔබ ඉස්සරහ දෙන්න පෙරනු ඇත. හෘද රේඛාව සහ ශීර්ෂ රේඛාව අතර සෞඛ්‍ය රේඛාවේ දූපත් හැඩ තියෙනවා නම් ඔබට හෘදයාබාධ ඇති විය හැකියි. ශීර්ෂ රේඛාව යට සෞඛ්‍ය රේඛාවේ දූපත් හැඩ ඔබට දැකිය හැකි නම් එය උදර රෝග හැදින හැඟීමකි. ජීවන රේඛාව අවසානයේ දූපත් හැඩයක් තිබේ නම් එයින් අදහස් වන්නේ ඔබේ ශරීරයේ උෂ්ණාධික බවයි. තවද ඔබට ශීර්ෂ රේඛාවේ දූපත් හැඩ දැකිය හැකි නම් ඔබ නිතරම හිස රජයෙන් පෙරළු ඇත. ඔබේ වෙද ඇඟිල්ල ඉතා තීන් නම් ඒ ස්නායු පද්ධතිය ගැටලු පෙන්නුම් කරයි. වෙනත් වචන වලින් කියවොත් ස්නායු පද්ධතිය දුර්වල වනු ඇත. වෙද ඇඟිල්ල යටින් හෘද රේඛාවේ දූපත් හැඩයක් ඇතනම් එය ඊට ප්‍රතිවිරුද්ධ පැත්තේ ගැටලු පෙන්නුම් කරයි. වෙනත් වචනකින් කියවොත් මෙම ලක්ෂණය දකුණු අතේ තිබේ නම් ඔබට එම ගැටලුව වම් ඇසේ ඇතිවීමේ ප්‍රවණතාවයක් ඇත. තවද සියලුම ප්‍රධාන රේඛා ධම්මලක ආකාරයෙන් යුක්ත නම් එයින් පෙන්නුම් කරන්නේ ඔබට දුර්වල ශරීර ශක්තියක් ඇති බවයි. හස්ත රේඛා ඇඟිලිවල සහ නියපොතු වල ස්වභාවය අතේ ස්වභාවය ආධාරයෙන් පමණක් නොව ඇඟිලි සටහන් ආධාරයෙන්ද යමෙකුගේ ජීවිතය පිළිබඳව බොහෝ දේ පැවසිය හැකියි. මෙම වීඩියෝ තුළ ඔබ නොදන්නා වචන මම භාවිතා කර ඇතනම් ඒ පිළිබඳව කනගාටුව ප්‍රකාශ කරන අතර ඔබට අවශ්‍ය නම් අපගේ වෙබ් අඩවිය සහ මුහුණුපොත එමෙන්ම YouTube නාලිකාව හස්ත රේඛා ශාස්ත්‍රය සම්බන්ධ තවත් යම් ගැටලු ඉගෙන ගත හැකියි. තවද ඔබට යම් ගැටලුවක් තිබේ නම් සිත්බැඳි රේඛා@gmail.com සිත්බැඳිරේඛා@gmail.com යන විද්‍යුත් ලිපියට යොමු කරන්න. අපාට වේලාවක් ලැබෙන පරිදි ඔබගේ ගැටලු වලට පිළිතුරු සපයීමට කටයුතු කරන්නෙමු. ස්තුතියි.